ඔයාගේ හිතේ ඔයා ලබා ගන්න ආසම කරන දෙයක් ගැන තදබල හැඟීමක් ඇති වුණ දෙයක් ගැන පොඩ්ඩක් මතක් කරලා බලන්න. මම උදාහරණයකට ගන්නම්. ඔයාට කාර් එකක් ගන්න ආශාවක් ඇති වුණා කියලා හිතන්නකෝ. අපි හිතමු ඔයා කැමති නිල් පාට කාර් එකකට. ඉතින් මේ හීනේ ඔයාගේ ඔළුවේ වැඩ කරන්න පටන් ගත්ත දවසේ ඉඳන් මෙන්න මේ දේ සිද්ධ වෙනවා. ඇත්තටම මේක ඔයාගේ ජීවිතේට ප්‍රායෝගිකව සිද්ධ වෙන දෙයක්. ගොඩක් දෙනෙක් මේක අත්දැකලත් ඇති. ඒ තමයි ඔයාට පාරේ නිතරම ඔයා කැමති ඒ කාර් එක පේන්න ගන්නවා. එතකොට ඔයාට හිතෙනවා මාරයිනේ. ඇයි මම මේ කැමතිම කාර් එක පාරේ හැමතැනම තියෙන්නේ? වෙනදා මෙච්චර මේ වගේ කාර් පාරේ තිබුණේ නැහැනේ. කියලා ඔයාට හිතෙනවා. ඇත්තටම පාරේ කාර් එක වැඩි වුණාද? කොහොමද මේක වෙන්නේ? අද අපි ඒ ගැන තමයි කතා කරන්නේ. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක. ඔයා හිතනවද මේක අහම්බයක් කියලා? නැහැ, මේක අහම්බයකුත් නෙවෙයි, මේක මැජික් එකකුත් නෙවෙයි. වෙනදත් පාරේ ඒ කාර් ඒ විදිහටම තිබ්බා. හැබැයි ඔයාට ඒක විශේෂයක් වුණේ නැහැ. හැබැයි ඔයා ඒක ගන්න ඕන කියලා හිතපු දවසේ ඉඳන් පාරේ යන අනිත් වාහන 1000ක් අස්සේ ඔයාගේ ඇහැ යන්නේ ඔයාගේ ඩ්‍රීම් කාර් එකටම තමයි. මේක ඔයාගේ ජීවිතේ ඕනම දෙයකට වෙලා ඇති. ඔයා අලුත් ෆෝන් එකක් ගන්න හිතුවොත් එහෙම හැමෝම අතේ ඒ ෆෝන් එක තියෙනවා ඔයාට පේන්න ගන්නවා. හොඳයි, අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ law of attraction සහ නූතන විද්‍යාව එකට සම්බන්ධ කරන තවත් එක පාලමක් ගැන. අද අපි කතා කරන්නේ අපේ මොළේ ඇතුලේ තියෙන මහා බලගතු සෙන්සර් මැෂින් එකක් ගැන. ඒකට විද්‍යාව කියන්නේ reticular activating system. එහෙම නැත්නම් අපි කෙටියෙන් කියනවා RAS කියලා. අද මම මේ කතාව පටන් ගන්න කලින් ඔයාලට මෙන්න මේ දේ අවධාරණයෙන් කියනවා. අද මම මේ කතා කරන මාතෘකාව. ඒ කියන්නේ මොළේ තියෙන reticular activating system ගැන විද්‍යාත්මකව ඉගෙන ගන්න පොත්පත්වල, YouTube එකේ, ඉන්ටර්නෙට් එකේ ඕන තරම් තියෙනවා. හැබැයි මම විශ්වාසයෙන් කියනවා ඔයාගේ භෞතික ශරීරයයි අධ්‍යාත්මික ශරීරයයි එකට ගලපලා මම අද මේ කියන කතාව ඔයාට වෙන කොහෙන්වත් අහන්න හම්බෙන්නේ නැහැ. ඒක නිසා මේ වීඩියෝ එක හොඳ අවධානයෙන් බලන්න කියලා මම ඔයාලට මතක් කරනවා. අදත් මම මේ කතාව ඔයාලට තේරුම් ගන්න පහසු වෙන්න කොටස් 3කට බෙදනවා. පළවෙනි කොටස තමයි මේ කතාවේ විද්‍යාත්මක පැත්ත. දෙවෙනි කොටස තමයි විද්‍යාත්මක පැත්ත සහ අධ්‍යාත්මික පැත්තේ සම්බන්ධය. තුන්වෙනි කොටස තමයි මේ reticular activating system එක සහ law of attraction අතර තියෙන සම්බන්ධතාවය. එහෙනම් අපි මුලින්ම මේකේ විද්‍යාත්මක පැත්ත ගැන හොයලා බලමු. මේක තේරුම් ගන්න අපි අපේ මොළය දිහා විද්‍යාත්මකව බලමු. ඔයාලා දන්නවා අපේ භෞතික ශරීරයට සංවේදන ඉන්ද්‍රියන් 5ක් තියෙනවා. ඒ තමයි ඇස, කන, දිව, නාසය, සම. එහෙම නැත්නම් ස්පර්ශය. මෙන්න මේ කියන ඉන්ද්‍රියන් හරහා තමයි අපේ මොළයට සංඥා ලැබෙන්නේ. විද්‍යාඥයින් හොයාගෙන තියෙනවා හැම තප්පරයකම අපේ අවට පරිසරයෙන් තොරතුරු බිට් මිලියන 14ක් විතර මේ ඉන්ද්‍රියන් හරහා අපේ මොළයට ඇතුල් වෙනවා කියලා. ආයිත් මම කියනවා එක තප්පරයකදී ඔයාගේ මොළයට වටපිටාවෙන් තොරතුරු බිට් මිලියන 14ක් විතර එනවා. අපි උදාහරණයකට ගමු ඔයා ගෙදර හස්බන්ඩ් කියලා. හිතන්න ඔයා වැඩ ඇරලා ගෙදර ගිහිල්ලා හවස පොෂ්යක් එහෙම දාගෙන සෝෆා එකට වෙලා තේ එකක් බොන්න පටන් ගත්තා. එතකොට එක තප්පරයකදී ඔයාට එන තොරතුරු ප්‍රමාණය මොන වගේ වේවිද? ඔයාගේ වයිෆ් වැඩ කරන ගමන් දවසේම විස්තර ටික ඔයාට කියනවා. ඔයාගේ ළමයි එයාලගේ ඉස්කෝලේ විස්තර ඔයාට කියනවා. ඔයාගේ ෆෑන් එකේ සද්දේ, ටීවී එකේ සද්දේ, පාරේ යන වාහන වල සද්ද, සත්තු කෑ ගහන සද්ද මේ ඔක්කොම ඔයාට ඇහෙනවා. ඔයාට ඔයාගේ අවට පරිසරය පේනවා. ඔයා තේ එක බොන නිසා ඔයාට තේ එකේ සුවඳ, ඒ රස දැනෙනවා. ඔයා ඇඳගෙන ඉන්න ඇඳුමේ ස්පර්ශය ඔයාට දැනෙනවා. ඒ වගේම තමයි ඔයා සෝෆා එකේ ඉඳගෙන ඉන්න නිසා ඒ ස්පර්ශයත් ඔයාට දැනෙනවා. මේ වගේ කොච්චර තොරතුරු එක තප්පරයකදී ඔයාගේ සංවේදන ඉන්ද්‍රියන් හරහා ඔයාට ගලාගෙන එනවද? මේ සියලුම තොරතුරු එක තප්පරයකදී ඔයාගේ මොළයට ගියොත් එහෙම මොනවා වේද කියලා පොඩ්ඩක් හිතලා බලන්න.
අනිවාර්යෙන් පිස්සු හැදේ නේද? අන්න ඒක වළක්වන්න ස්වභාව ධර්මයේ අපේ මොලේ හදලා තියෙනවා මහ පුදුමාකාර ෆිල්ටර් එකක්. මේ ෆිල්ටර් එකට තමයි අපි කියන්නේ Reticular Activating System. එහෙම නැත්නම් කෙටියෙන් RAS කියලා. එහෙනම් අපි මේ කතාවට පහසු වෙන්න ඉදිරියේදී මම දිගටම මේ කොටසට RAS කියලා තමයි භාවිතා කරන්නේ. මෙයා තමයි අපේ මොලේ ඉන්න security guard. මෙයාත් එක්ක සෙල්ලම් කරන්න බෑ. මෙයා වැඩ කරන්නේ මෙයාගේ බොස් මෙයාට දීලා තියෙන ඕඩර්ස් වලට විතරමයි. මෙයාගේ බොස් මෙයාට කියලා තියෙන්නේ එයාට අවශ්‍ය, එයා කැමති, එයාට වැදගත් තොරතුරු ටික විතරක් ඇතුළට එවන්න කියලා. ඒකට එයාට පැහැදිලි චෙක්ලිස්ට් එකක් දීලා තියෙනවා. ඊට අමතරව කිසිම දෙයක් ඇතුළට එවන්න එපා කියලා තමයි මෙයාට ඕඩර්ස් දීලා තියෙන්නේ. එතකොට එක තප්පරයක් ඇතුළතදී මේ security guard එයාට යවන්නේ අර ගලාගෙන එන තොරතුරු බිට් මිලියන 14න් බිට් 40ක් වගේ ඉතාම සුළු ප්‍රමාණයක් පමණයි. එහෙනම් දැන් ඔයාට තේරෙනවා ඇති එක තප්පරයකදී ඔයාට කොච්චර තොරතුරු ප්‍රමාණයක් ගලාගෙන ආවත් ඔයාගේ අවධානය යොමු වෙන්නේ ඒකෙන් ඉතාම සුළු ප්‍රමාණයකට විතරයි කියලා. කවුද එහෙනම් මේ security guard? එහෙම නැත්නම් RAS ට orders දෙන boss. අන්නේ boss තමයි අපේ යටිහිත. නැත්නම් subconscious mind එක. දැන් අපි ආයෙත් අපි කලින් කතා කරපු නිල් පාට කාර් එකේ කතාව මතක් කරගමුකෝ. ඔයා නිල් පාට කාර් එකක් ගැන හිතන්න කලින් ඔයාගේ RAS එක හිතුවා අපේ බොස්ට නිල් පාට කාර් වලින් වැඩක් නැහැ. ඒ නිසා බොස්ට ඒවා පෙන්වන්න ඕනේ නැහැ කියලා. ඉතින් කලිනුත් ඒ වර්ගයේම නිල් පාට කාර් පාරේ ගොන තරම් තිබ්බා. හැබැයි RAS එකෙන් ඔයාට ඒවා පෙන්වුවේ නැහැ. හැබැයි දැන් ඔයා ආස කරන්නේ නිල් පාට කාර් එකේ තොරතුරු ඔයාගේ යටිහිතට ගිහිල්ලා තියෙනවා. දැන් ඔයාගේ RAS එකට සිග්නල් එකක් යනවා. ඒ තමයි බොස් දැන් මේ වර්ගයේ නිල් පාට කාර් එකකට කැමති. එහෙනම් අද ඉඳන් බොස් ආස කරන විදිහේ ඒ නිල් පාට කාර් එක පාරේ දකින්න හැම වෙලාවකදීම අපි ඒක බොස්ට පෙන්වන්න ඕන. එහෙම කියලා තමයි RAS එකට ඒ සිග්නල් එක එන්නේ. ඉතින් ඔයාට හැමතැනම වගේ ඔයා ආස කරන මේ නිල් පාට කාර් එක පේන්න ගන්නවා. හරි, එහෙනම් අපි අපේ දෙවෙනි කොටසෙන් බලමු මේකේ විද්‍යාත්මක පැත්ත සහ අධ්‍යාත්මික පැත්තේ සම්බන්ධය මොකක්ද කියලා. ඒකට අපි ආයෙත් මතක් කරගමු අපේ ඔඩු හිතේ සිතුවිල්ලක් ඇති වුණාම ඒක ভাইබ්‍රේෂන් එකක් විදිහට විශ්වයට යනකම් ගියපු පාත් එක. නැත්නම් ගමන් මාර්ගය. ඔයා දැන් මේක දන්නවා. ඔඩු හිතේ සිතුවිල්ල හැදෙනවා. ඒ සිතුවිල්ලට අනුව යටි හිතේ ඉමෝෂන් එක. එහෙම නැත්නම් හැඟීම් ඇති වෙනවා. ඒ දෙක මණිපුර චක්‍රයේදී එකට එකතු වෙනවා. මණිපුර චක්‍රයෙන් ඒක ভাইබ්‍රේෂන් එකක් විදිහට විශ්වයට නිකුත් වෙනවා. ඕක තමයි පහුගිය වීඩියෝස් වලින් අපි මේ වෙනකොට ඉගෙනගෙන තියෙන දේ. හරි, දැන් මම මේ කතාව අපේ පහුගිය වීඩියෝස් වලින් ඉගෙනගත්ත දැනුමයි අද ඉගෙන ගන්න දැනුමයි මේ සේරම එකතු කරලා මේ සිතුවිල්ලක ගමන් මාර්ගය තව ටිකක් ගැඹුරින් විස්තර කරනවා. මේක තමයි ඔයාට කොහෙන්වත් අහන්න හම්බෙන්නේ නැති කොටස. ඒක නිසා මේක හොඳ අවධානයෙන් අහන්න කියලා මම ඔයාලට ආයෙත් මතක් කරනවා. මේ කතාව ඊටාම සරල විදිහට පියවර 4කින් මම ඔයාලට කියලා දෙන්න උත්සාහ කරනවා. ඒකේ පළවෙනි පියවර තමයි උඩු සිත, සිතුවිල්ලේ ආරම්භය. එහෙනම් පළවෙනි පියවර තමයි උඩු හිතේ සිතුවිල්ලක් ඇති වෙන එක. මේක ක්‍රම දෙකකට වෙන්න පුළුවන්. එකක් තමයි උඩු හිත ඇතුළෙන්ම සිතුවිල්ලක් නිර්මාණය වෙන්නත් පුළුවන්. අනිත් ක්‍රමය තමයි ඔයාගේ සංවේදන ඉන්ද්‍රියන් පහ හරහා එන සංඥා වලින් ඔයාගේ උඩු හිතේ සිතුවිල්ලක් ඇති වෙන්නත් පුළුවන්. ඉතින් මේ උඩු හිතේ ඇති වෙන සිතුවිල්ල ඊළඟට සංඥාවක් විදිහට ඔයාගේ මොළයට යනවා. එතකොට මොළයේ තියෙන ස්නායු සෛල අතර අපි කියනවා නියුරෝන්ස් කියලා විද්‍යුත් සංඥාවක් හදනවා. අපි ඒකට කිව්වා ඉලෙක්ට්‍රිකල් ඉම්පල්ස් එකක් කියලා. මේ කතාව අපි කලින් වීඩියෝ එකදී ඉගෙනගෙන තියෙනවා. ඊළඟට දෙවෙනි පියවර. ඒක තමයි Reticular Activating System එකේ පරීක්ෂාව. එහෙම නැත්නම් අපේ security guard ගේ පරීක්ෂාව. හරි, එහෙනම් උඩු හිතෙන් හැදුණු සිතුවිල්ලට අනුව මොළේ හැදුන ඉලෙක්ට්‍රිකල් ඉම්පල්ස් එක ඊළඟට යනවා අද අපි කතා කරන මේ RAS එක හරහා. දැන් RAS එක බලනවා මේ සිතුවිල්ල එයාගේ චෙක්ලිස්ට් එකේ තියෙන, එහෙම නැත්නම් දත්ත ගබඩාවේ තියෙන බොස් කැමති එකක්ද කියලා. ඒ කියන්නේ අපේ යටිහිතට අවශ්‍ය, යටිහිත කැමති, යටිහිතේ තියෙන සිතුවිලි වලට සමාන සිතුවිල්ලක්ද කියලා. එතකොට ඒක යටිහිතට වැදගත් දෙයක් නම් RAS එක කරන්නේ ඒ සිතුවිල්ල ඊළඟ පියවරට යවනවා. එහෙම නැත්නම්
RS එක කරන්නේ ඒක බ්ලොක් කරලා දානවා. ඊළඟට තුන්වෙනි පියවර. ඒ තමයි ලිම්බික් පද්ධතියේදී හැඟීම එකතු වීම. ඊළඟට මේ සිතුවිල්ල යන්නේ අපේ මොලේ තියෙන තවත් එක සිස්ටම් එකකට. ඒකට අපි කියනවා ලිම්බික් සිස්ටම් කියලා. එතනදී ඒ සිතුවිල්ලට අදාළ රසායනික ද්‍රව්‍ය ශරීරයට නිපද වෙනවා. අපි කියනවා හෝමෝන්ස් කියලා. ඒ සිතුවිල්ලට අදාළව නිපද වෙන හෝමෝන්ස් වර්ග මම ඔයාලට කලින් වීඩියෝ එකේදී පැහැදිලි කරලා කිව්වා. එතකොට අපේ සිතුවිල්ලට අදාළව නිකුත් වෙන හෝමෝන වර්ගයේ අණුව අපේ මොලේ තියෙන අපි දැන් කතා කරන ලිම්බික් සිස්ටම් එකේදී චුම්බක ශක්තියක් නිපද වෙනවා. අපි ඒකට කියනවා මැග්නටික් එනර්ජි එකක් කියලා. මෙන්න මේ චුම්බක ශක්තියට තමයි අපි කියන්නේ හැඟීම. එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් emotion. එහෙමත් නැත්නම් energy in motion කියලා කියන්නේ. ඊළඟට හතරවෙනි පියවර. වේගස් ස්නායු හරහා මණිපුර චක්‍රයට යෑම. අපේ ශරීරයේ තියෙනවා වේගස් ස්නායුව කියලා කොටසක්. මේ වේගස් ස්නායුව කියලා කියන්නේ මොලයෙන් පටන් අරගෙන කොඳු ඇටපෙළට පිටතින් ගෙල, පපුව, හදවත, බඩ දක්වා පහළටම විහිදෙන ලොකුම සහ දිගම කපාල ස්නායුවට. මේ වේගස් ස්නායුව මොලේ ඉඳන් කෙලින්ම සම්බන්ධ වෙනවා අපේ ශරීරයේ බඩ මැද හරියේ තියෙන සූර්ය මණ්ඩල ස්නායු ගුච්ඡය. එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් කියනවා solar plexus කියලා. මෙන්න මේ කියන ස්නායු සෛල දහස් ගණනක් එකතු වෙලා හැදිලා තියෙන විශාල ස්නායු ජාලයක් සහිත මධ්‍යස්ථානයකට. මේ ස්නායු මධ්‍යස්ථානයේ ඉඳන් ස්නායු විශාල ගණනක් අපේ උදර කුහරයේ තියෙන ඉන්ද්‍රියන් වෙත විහිදලා යනවා. එතකොට මෙන්න මෙතනටම තමයි අපි අධ්‍යාත්මිකව මණිපුර චක්‍රය කියලා කියන්නේ. හැබැයි ඉංග්‍රීසියෙන් ඒ චක්‍රයට කියන්නේ solar plexus චක්‍ර කියලාම තමයි. ඒ නමම තමයි භාවිතා කරන්නේ. හරි, එහෙනම් එතකොට භෞතික ශරීරයේ තියෙන solar plexus කියන ස්නායු මධ්‍යස්ථානයේ පිහිටලා තියෙන්නේ. අධ්‍යාත්මික ශරීරයේ තියෙන මණිපුර චක්‍රයේ පිහිටලා තියෙන්නේ එකම ස්ථානයේ කියලා දැන් ඔයාලට පැහැදිලි වෙනවා ඇති කියලා මම හිතනවා. හරි, එතකොට අපි කලින් කියපු ලිම්බික් සිස්ටම් එකේදී හැදුන හැඟීම. එහෙම නැත්නම් ඉමෝෂන් කියන චුම්බක ශක්තිය. මැග්නටික් එනර්ජි එක. මෙන්න මේ කියපු වේගස් ස්නායු දිගේ පහළට ඇවිල්ලා නතර වෙන්නේ භෞතික ශරීරයේ තියෙන solar plexus. සිංහලෙන් අපි කියනවා සූර්ය මණ්ඩල ස්නායු ගුච්ඡය කියලා. අධ්‍යාත්මිකව කියනවා මණිපුර චක්‍රය කියලා. මෙන්න මෙතන තමයි නතර වෙන්නේ. මෙන්න මෙතනදී තමයි අපේ භෞතික ශරීරයයි අධ්‍යාත්මික ශරීරයයි එකට එකතු වෙන තැන. එතනදී උඩු හිතෙන් ආපු විද්‍යුත් ශක්තියයි අපි කිව්වේ ඉලෙක්ට්‍රිකල් ඉම්පල්ස් එකක් කියලා. මේ ඇති වුණ චුම්බක ශක්තියයි. එහෙම නැත්නම් මැග්නටික් එනර්ජි එකයි. මේ දෙක එකට එකතු වෙලා ඉලෙක්ට්‍රොමැග්නටික් කම්පනයක්. එහෙම නැත්නම් අපි කියනවා ඉලෙක්ට්‍රොමැග්නටික් ভাইබ්‍රේෂන් එකක් විදිහට මේ විශ්වයට ගලාගෙන යනවා. අන්න ඒ හින්දා තමයි ඔයාගේ හිතට බලවත් හැඟීමක් ආපු වෙලාවට ඔයාගේ ඔය බඩ දනවා වගේ ෆීලිං එකක් එන්නේ. මේක ටිකක් සංකීර්ණයි වගේ කෙනෙකුට හිතෙන්න පුළුවන්. ඒත් මේක මීට වැඩිය සරල කරලා පැහැදිලි කරලා දෙන්න අමාරුයි. මේක පළවෙනි වතාවට බලනකොට තේරුනේ නැත්නම් දෙසරයක් තුන්සරයක් බලන්න. එතකොට මේක තේරෙන්න ගන්නවා. හරි, එහෙනම් දැන් අපි අපේ තුන්වෙනි කොටසට යමු. තුන්වෙනි කොටස තමයි law of attraction සහ මේ RAS එක අතර තියෙන සම්බන්ධතාවය. මම දැන් හිතනවා ඔයාලට තේරෙනවා ඇති කියලා මම කියන මෙන්න මේ කතාව. ඔයාගේ උඩු හිතට කොච්චර සිතුවිලි ආවත් ඔයාගේ RAS එකෙන් ෆිල්ටර් කරලා ඇතුළට ගන්නේ ඔයාගේ යටිහිතේ තැම්පත් වෙලා තියෙන යටිහිත කැමැති ආස කරන දේවල් වල සංඥා විතරයි. එතකොට ඔයාගේ යටිහිතේ හැදෙන හැඟීම මණිපුර චක්‍රයට ඇවිල්ලා ভাইබ්‍රේෂන් එකක් විදිහට විශ්වයට යන්නේ ඔයාගේ යටිහිතේ තියෙන දේවල් වලට අදාළ කම්පන තරංග. උදාහරණයක් විදිහට ඔයාගේ යටිහිතේ වැඩිපුර තියෙන ධනාත්මක සිතුවිලි නම් ඔයාගේ RAS එකෙන් කරන්නේ ඔයාගේ සංවේදන ඉන්ද්‍රයන්ට. ඒ කියන්නේ ඇස, කන, දිව, නාසය සම මේවට ධනාත්මක දේවල් විතරක් දැනෙන්න ඉඩ හැරලා අනිත් ඍණාත්මක දේවල් බ්ලොක් කරන එක. ඒ වගේම තමයි ඔයාගේ යටිහිතේ වැඩිපුර තියෙන ඍණාත්මක දේවල් නම් ඔයාගේ සංවේදන ඉන්ද්‍රයන්ට
ඍණාත්මක දේවල් දැනෙන්න ඉඩ හරලා ධනාත්මක දේවල් ටික බ්ලොක් කරලා දාන එක. ඒක උදාහරණයකින් මම මේක තවත් පැහැදිලි කරන්න. ඔයාගේ යටිහිතේ තියෙන්නේ මට ධනවත් වෙන්න ඕන, මට සාර්ථක වෙන්න ඕන කියන හැඟීම නම් ඔයාට සාර්ථක වෙන්න අවශ්‍ය අවස්ථා, මාර්ග, මිනිස්සු, දැනුම වගේ දේවල් RS එකෙන් ෆිල්ටර් කරලා ඔයාට පෙන්නනවා. එතකොට ඍණාත්මක දේවල් බ්ලොක් කරනවා. ඒ වගේම තමයි ඔයාගේ යටිහිතේ තියෙන්නේ අසාර්ථකත්වය, දුක, බය, ණයබර වගේ දේවල් නම් ඔයාගේ RS එකෙන් ඔයාට ෆිල්ටර් කරලා පෙන්නන්නේ ඊට සමාන දේවල්ම තමයි. එතකොට ධනාත්මක දේවල් ඔයාගෙන් බ්ලොක් කරනවා. ඉතින් විශ්වය කරන්නේ ඔයාගේ යටිහිතෙන් විශ්වයට යන එනර්ජි එකට සමාන දේවල් විතරක් විශ්වයෙන් ඔයාට ආකර්ෂණය කරලා දෙන එක. ඒක තමයි සරලවම law of attraction. එහෙම නැත්නම් විශ්ව ආකර්ෂණ නීතිය කියලා කියන්නේ. එහෙනම් පැහැදිලිව තේරුම් ගන්න. විශ්ව ආකර්ෂණ නීතිය කියලා කියන්නේ කොහෙවත් තියෙන එකපාරටම සිද්ධ වෙන මැජික් එකක් එහෙම නෙවෙයි. ඒක ඔයාගේ භෞතික ශරීරයයි අධ්‍යාත්මික ශරීරයයි එකට එකතු වෙලා මේ මහා විශ්වයත් එක්ක කරන ඊටාම ගැඹුරු විද්‍යාත්මක ගනුදෙනුවක්. එහෙනම් අද මේ වීඩියෝ එකෙන් ඔයාලට දැනුණ දේ කියලා කමෙන්ට් එකක් දාවි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඒක තමයි ඔයාලගෙන් මට ලැබෙන ශක්තිය. ඔයාලා දැනටමත් දන්නවා මම මේ යන්නේ ලොකු ඒම් එකකට. ඒ තමයි අපේ ශ්‍රී ලංකාවේ මිනිස්සුන්ගේ හිතන විදිහ වෙනස් කරලා අපේ රට ධනාත්මකව හිතන මිනිස්සු ඉන්න රටක් බවට පත් කරන එක. මගේ ඒ අරමුණ මගේ පළවෙනි වීඩියෝ එකේදී මම ඔයාලට පැහැදිලි කරලා තියෙනවා. මම මේ හැම වීඩියෝ එකක් අවසානයේදීම මේ channel එක subscribe කරන්න කියලා ඔයාලගෙන් ඉල්ලන්නේ. subscribers ප්‍රමාණය වැඩි වෙද්දී YouTube එකේ algorithm එකෙන් මම මේ කියන පණිවිඩය අපේ channel එකත් එක්ක මේ වෙනකොට සම්බන්ධ වෙලා නැති වැඩි පිරිසකට පෙන්වන්න ගන්නවා. අපි තාමත් අපේ පළවෙනි අදියරේ ඉන්න නිසා මුල් කාලේම මේ පාඩම් මාලාවත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් වුණොත් එහෙම හැම දිනාටම යහපතක් වෙයි කියලා මං හිතනවා. ඒ නිසා ඔයා තාමත් අපේ මේ channel එක subscribe කරලා නැත්නම් අදම අපේ channel එක subscribe කරන්න කියලා මම ඔයාලට මතක් කරනවා. ඒ වගේම තමයි ඔයා තාමත් අපේ WhatsApp group එකට හරි WhatsApp channel එකට හරි join වෙලා නැත්නම් පහළ comment section එකේ තියෙන links වලින් ඒ දෙකෙන් එකට join වෙන්න කියලාත් මම ඔයාලට මතක් කරනවා. මේ වෙනකොටත් අපේ පළවෙනි සහ දෙවෙනි WhatsApp group fill වෙලා ඉවරයි. ඔයාට තුන්වෙනි group එකට join වෙන්න අවස්ථාව තියෙනවා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැම දිනාටම ජය වේවා. අද 2026 අගෝස්තු 1 වෙනිදා. තව හරියටම දවස් 3571කින් මේ YouTube channel එක ඔයාලගේ වෙනවා. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක